හරි මේ තියෙන්නේ. මේක තමයි අඳින්න තියෙන්නේ. හරි. එයා පෙන්න නෑ පුතා, එයා පිටේ අඳිනවා. ඔයාට දැනෙන එක ඔයා අඳින්න ඕන. හරි ඔයාලටත් බලන්න පුළුවන්. හරි නියමයි නියමයි. කො බාධා වෙන විදිහට මුකුත් කරන්න බෑ. යෝ මේ ඊට පස්සේ ආයෙත් අඳිනවා ඒ කුඩින්ම. ටීම් එකක් ඔයාලා. ආයෙත් ඒ කුඩින්ම අඳින්න. ආයෙත් අඳිනවලු ඒ කුඩින්ම. අපිටත් ලේසියක් දෙන්න. ඔව් ලේසි එකක් තමයි දෙන්නේ. තද කරලා අඳින්නකෝ අනේ. තද කරලා තද කරලා අඳින්නේ. ඔව් පිටේ නේ. තද කරලා අඳින්න. ඔයාලට තේරෙන විදිහට අඳින්න. ඉස්සෙල්ලා යන වගේ අඳින්නේ. කතා ටීම් එකට කතා කරන්න බෑ. වැරදිට ඇඳත් මොකද කියන්නේ නෑ ඉඳුර. හරි. ඇති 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 ඇති. ටික ටික යන්න නැත්තම් අමාරුයි ටීම් ඔක්කොම ඇඳ. ආයෙ තද කරනවද? තද කරන්න. අනිත් පැත්තේ. මේ අනිත් පැත්තේ. නෑ නෑ අනිත් පැත්තෙන් අඳින්න. ඔය මගේ හොඳද? ඔව්. ඔව්. මං හිතුවා මේ හරි, හරි. ආයෙත් ආයෙත්. හරි. තද වෙන්න ඕන. තද වෙනවද? ඒ නෑ අඳින්න අඳින්න අඳින්න. එතකොට කොහොමද හොයාගත්ත හැකි මේ? ආ හරි. හරි බලමු බලමු ඉතින්. කට්ටිය කෑ හිනා වුණාට කමක් නෑ වෙන මොකුත් අද්ද බෑ. ඉවරද ඔයා ඇඳලා ඉවරද? නෑ තව චුට්ටක් තියෙනවා. නෑ නෑ බය වෙන්න බය වෙන්න බය වෙන්න බෑ. නෑ බෑ උඩ කොටස. නෑ නෑ සර් කියනවා ගණන් ගන්න බෑ. ආයෙ තද කරනවා. තේරෙනවා මගේ වන්න. මීට. නෑ නෑ.